ආ පැටියෝ කොහොමද? ඔව් ඔව් යන්න එපා මේ උඹ. වරෙන් වරෙන් දැන් වරෙන් ඔය ඉස්සරහ. මට බෑ ඩැඩි. මට බල කිව්වොත් මං මැරෙනවා. හරි කෙලින් වරෙන්. හරිද? කනවා තෝ තෝ කනවා මරාගෙන කනවා දැන්. කට්ටක් කාලා වැඩ කරලා උනන්දුව තිබිලා උද්‍යෝගෙ තිබිලා කිසිම දෙයක් කරලා වැඩක් නෑ. මම මෙහෙම මේ තත්ත්වයට පත් වෙලා නෑ. මට සමා වෙන්න ගයිස්. මට දුකයි. කියන්න තියෙන මෙච්චරයි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. ආ පැටියෝ කොහොමද? ඔව් ඔව් යන්න එපා මේ උඹ. වරෙන් වරෙන් දැන් වරෙන් ඔය ඉස්සරහ. මට බෑ ඩැඩි. මට බල කිව්වොත් මං මැරෙනවා. හරි කෙලින් වරෙන්. හරිද? කනවා තෝ තෝ කනවා මරාගෙන කනවා දැන්. කට්ටක් කාලා වැඩ කරලා උනන්දුව තිබිලා උද්‍යෝගෙ තිබිලා කිසිම දෙයක් කරලා වැඩක් නෑ. මම මෙහෙම මේ තත්ත්වයට පත් වෙලා නෑ. මට සමා වෙන්න ගයිස්. මට දුකයි. කියන්න තියෙන මෙච්චරයි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි.